සාර්ථකත්වයෙන් පිරුණු සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම. මම අද ඔයාලට ගෙනාවේ 77.in ඇප්ලිකේෂන් එක වගේම සුපිරි බැටින් සයිට් එකක් ගැන. මේක අලුතෙන් ආපු සයිට් එකක්. ඇත්තටම අපිට මේකේ බැට් කරන්න තියෙන්නේ $0.1න්. 77.in එකේ අපි අනිවාර්යයෙන්ම ඩොලර් එකක් වගේ තමයි ලාස්ට් දාන්න පුළුවන් බැට් එකට. මේක $0.1කින් වගේ අපිට බැට් එකට දාන්න පුළුවන්. අනික මේක අපිට ලොකු වාසියක් තියෙනවා. දවසට සිග්නල් 3ක් හම්බ වෙනවා. ප්‍රී සිග්නල් 3ක්. ඉතින් මේකේ ගොඩක් ලොස් යන්නේ නැහැ. මේක අලුතෙන් පටන් ගත්ත හින්දා. අනික මේකට අර ඇප්ලිකේෂන් එකට වගේ මේකට ඩොලර් 13,000 දාන්න ඕනේ. අපිට ඩොලර් 11ක් වගේ ඩිපොසිට් කරගෙන වැඩේ කරගෙන යන්න පුළුවන්. මේකේ තියෙන ලොකුම වාසිය තමයි අපිට $0.1කින් වගේ එක බැට් එකක් දාන්න පුළුවන් මේකේ. ඉතින් අපි ලොස් වෙන ප්‍රමාණය ගොඩක් දුරට එකෙන් අපිට අඩු කරගන්න පුළුවන්. ඊට අමතරව සිග්නල් 3ක් හම්බ වෙනවා. ඒ වගේ ලොකු chance තියෙනවා. අනික මේකේ විත්ඩ්‍රෝල් එක අඩුම $3.3න් වගේ අපිට විත්ඩ්‍රෝල් එක ගන්න පුළුවන්. ඉතින් පැයක් වගේ යනකොට විත්ඩ්‍රෝල් එක එනවා. ඉතින් මේකත් සුපිරි එකක්. මේකේ අපිට කීයක් හරි හොයාගන්න පුළුවන්. ඇත්තටම මේකේ වැඩ කරලා ඔයාලට ඊට කලින් කියන්න ඕන අනිවාර්යයෙන්ම මේ වගේ සයිට් වල වැඩ කරනකොට මැනුවල් බැට් දාන්න යන්න එපා. අනිවාර්යයෙන්ම ඔයාලා ලොස් වෙනවා. ඒක නම් ෂුවර්. ඔයාලගේ ඇතේ තියෙන සල්ලි අනිවාර්යයෙන්ම නැති වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේකට අපි ඉවසීමෙන් දවසට ඩොලර් 2-3ක් හොයාගන්න පුළුවන් ඕනම කෙනෙකුට. ඉතින් ඒ හින්දා අපි අනිවාර්යයෙන්ම මේකට අපිට ලැබෙන සිග්නල් එකට විතරක් බැට් එකක් දාලා පාඩුවේ ඩොලර් 2-3ක් හොයාගෙන ඉන්න කියලා තමයි මම නම් කියන්නේ ඔයාලට. මේක පටන් ගන්න දැනට සතියක් විතර වගේ වෙන්නේ. ඉතින් මම මේකෙන් අතරම ඩොලර් 30-40ක් මේ වෙනකොට දැනට අරන් තියෙනවා. අතරම හොඳයි මේක. මම කියන ඔයාලට මේක කරනවා නම් අනිවාර්යයෙන්ම පහළ දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන link එක රෙජිස්ටර් වෙන්න. එහෙම රෙජිස්ටර් වුණොත් ඔයාලට මොනවා හරි ගැටලුවක් ආවොත් මම අනිවාර්යෙන් ඒවට උත්තර දෙනවා. අනිවාර්යයෙන්ම මේ ඔන්ලයින් සයිට් වල වැඩ කරනකොට ඔයාලා ඒක අනිවාර්යයෙන්ම දන්නවා. වැඩ කරනකොට මේ වගේ රිස්ක් එකක් තියෙනවා. ඒ රිස්ක් එක ඔයාලා හරියට මැනේජ් කරගෙන වැඩේ කරගන්න ඕනි. නැත්නම් අපි අපේ තියෙන අත්තම කියනවා නම් අපේ තියෙන සල්ලි ටිකක් නැති වෙලා තමයි අතර වෙන්නේ. රයිට්, අපි බලමු කොහොමද මේක ඇප්ලිකේෂන් එක මේකට ඇප් එකක් නෑ. මේක නිකන් සයිට් එකෙම තමයි අපිට ලොග් වෙන්න තියෙන්නේ. අපි බලමු කොහොමද මේකට account එකක් create කරගන්න කියලා. ඔයාලා දාලා තියෙනවා පහළ description එකේ දාලා තියෙනවා link එකක්. ඒක කෙලින්ම ටච් කරපු ගමන් ඔයාලා මෙන්න මේ වගේ දැනකට තමයි අරන් යන්නේ. මෙන්න මේ වගේ දැනකට ඔයාලා අරන් එනවා. ඊට පස්සේ ඔයාලට පළවෙනිම ඔයාලගේ email එක මෙතන type කරන්න. ඊට පස්සේ මෙතෙන් email එක type කරන්න. මෙතෙන් ඔයාලගේ password එකක් දෙන්න. ඒ password එක මෙතෙන්ට දෙන්න. මේ withdrawal password එක කියන එකටත්. ඊට පස්සේ ඔයාලගේ මෙතෙන් WhatsApp number එක දෙන්න. ඊට පස්සේ ඔයාලට පොඩි දෙයක් කරන්න තියෙන්නේ. මෙතන මේ රෙජිස්ටර් කියන තැනක ඔයාලා ටච් කරන්න. ඊට පස්සේ කෙලින්ම ඔයාලා ඇප්ලිකේෂන් එකට තමයි ලොග් වෙන්නේ. ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි කෙලින්ම අරන් යන්නේ. කම්පැනිෙන් අපිට ලබා දෙන සිග්නල් එකට ඔට්ටුවක් දාන්නේ කොහොමද කියලා බලමු. ඔයාලට WhatsApp group එකක් link එක දාලා තියෙනවා. group වල link දාලා තියෙනවා යට description එකේ. ඒවට join වෙන්න. ඊට අමතරව Telegram එකට තමයි එන්නේ. මම දැන් ඔයාලට පෙන්නන්නම් කොහොමද සිග්නල් එක එන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි සිග්නල් එක එන්නේ. මේකේ සිග්නල් එක මේක ලොස් දෙකක් ගිහිල්ලා තිනවා. තුන්වෙනි එක වින් කරලා තියෙනවා. ඊට පස්සේ ඇඩිෂනල් එකක් දීලා තියෙනවා හතරවෙනි එකටත්. ඒ විදිහට තමයි සිග්නල් එක දෙන්නේ. අරකේ වගේම තමයි ඔයාලා මෙන්න මෙතන අවසාන නම්බර් 4 බලාගෙන දෙන ටයිම් එකට ඔයාලගේ ඇප් එකට ගිහිල්ලා ඉවරලා මෙතන ටච් කරලා දෙන්න මෙතන අංකය බලලා ඔයාලා දැන් අපි දීලා තියෙන රතු පාට නම් මෙතන මේ රතු පාට එක එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට
එකපාරක් මෙහෙම ටච් කරාට පස්සේ මේ වගේ එකක් තමයි එන්නේ. දැන් අපි 77 app එකේ ඇත්තටම අපි පළවෙනි බෙට් එක දාන්න තියෙන්නේ මේ වගේ coin 100න් වගේ තමයි. මේ coin 100ක් කියන්නේ ඩොලර් එකක්. ඒක හොඳට මතක තියාගන්න ඔයාලා. ඊට පස්සේ අපිට මේක coin 10න් දාන්න පුළුවන්. ඒ කියන්නේ ඩොලර් 0.1න් වගේ දාන්න පුළුවන්. අන්න ඒක අපිට තියෙන මේකේ තියෙන ලොකුම වාසිය. ඊට අමතරව ඔයාලට වැඩි කරගන්න නම් මෙතන ඊතලෙන් වැඩි කරගන්න පුළුවන්. මේව වැඩි කරගන්න ඕන නම් අඩු කරගන්න පුළුවන්. ඒකල මෙන්න මෙතන කන්ෆර්ම් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන අපි රළු දැම්මම රෙඩ් කියලා වැටිලා පෙන්නනවා යටින් මේ ඉලක්කම් වෙන තැනට යටින් පෙන්නනවා. ඔයාලට ඒක හොයාගන්න පුළුවන්. ඊට අමතරව මේකේ එක ටිප්ස් තියෙනවා. ඒවා දැනගන්න නම් පහළ දින WhatsApp group එකට join වෙන්න. මම ඔයාලට ඒවා කියලා දෙන්නම්. අපි බලමු. ඉතින් ඇත්තට මේවා කරනකොට රිස්ක් එකක් තියෙනවා. රිස්ක් එක මැනේජ් කරගෙන යන්න ඕනි. හරි එහෙනම් අපි වැඩේ කරා යන්. ඔයාලම හරි ගැටලුවක් තියෙනවා නම් පහළ දින group එකේ join වෙන්න. මැසේජ් එකක් දාන්න. ඒ කට්ටිය ඉන්නවා. අපි වැඩේ කරා යන්. එහෙනම් ජය වේවා. මේ වගේ අලුත් අප්ඩේට් આવොත් මම ඔයාලට අනිවාර්යෙන්ම දානවා. ඒ හින්දා YouTube channel එක subscribe කරලා තියාගන්න. ජය වේවා ප්‍රාර්ථනා කරනවා.